අද මං හදන්නේ එක්ස්පෙරිමන්ට් එකක් කරන්න. අක්කලා වගේ මෙහෙම කියලා තියෙනවා. එහෙම නම් දන්නේ නෑ, මං අහලා තියෙනවා පපුවේ රෝම තියෙන පිරිමි ගෑනුන්ට ආදරේ කියලා. අවංකයි. අවංකයිලු. අපි බලමු අද ඒක ඇත්තද කියලා. මල්ලියා. කොහොමද? පපුවේ රෝම තියෙනවද? තියෙනවා. සත්‍ය ප්‍රේමයක් තියෙනවද? තාම නම් නෑ. නෑ. ෂුවර්ද? ෂුවර්. කයිලු. දැන් පොඩ්ඩක් ලංකාවෙන් ඔබ්බට යන්න හදන්නේ. අපි බලමු පිට රටවල් වලටත් මේක ආවේණිකයිද කියලා. සමද good evening. Good evening. तुम्हारे सीना में बाल है? है। तुम्हारे में सच्ची प्यार है? नहीं, सच्चा प्यार नहीं। पक्का? हाँ पक्का। तुम्हारे सीना में बाल है? है। तुम्हारे पे सच्ची प्यार है? नहीं है, नहीं है, नहीं। श्योर? श्योर। तुम्हारा सीना में बाल है? नहीं है, बाल नहीं है। तुम्हारा बस सच्ची प्यार है? सच्चा प्यार भी नहीं है। මං හිතන්නේ අක්කලට කොතනදී හරි වැරදීමක් සිද්ධ වෙලා තියෙනවා.